අද දවස වෙනකොට ලංකාව පත්වලා තියෙන තත්ත්වෙත් එක්ක අපි හැමෝම මුණ දෙන ප්‍රශ්නයක් තමයි දවසකට ආසන්න වශයෙන් පැය 1 2 3 වගේ විදුලි කප්පාදුවට භාජනය වීම. ඉතින් අපි වගේ ඔන්ලයින් වැඩ කරන අයට සහ ගොඩක් වෙලාවට මේ ආශ්‍රිත රැකියාවල් කරන අයට එන ලොකුම ප්‍රශ්නයක් තමයි මෙන්න මේ විදුලි කප්පාදුව. ඉතින් මේ සතියේ විදුලිය ඔයාට ඇන හිටියේ නැති වුණත්, ඒ කියන්නේ සාමාන්‍ය මේ දවස්වල හැමතැනටම වහිනවනේ. එතකොට සාමාන්‍යයෙන් විදුලිය කප්පාදු වෙන්නේ නැහැ. සහ තව මාස කිහිපයකින් ආයෙත් අපි අර පරණ තත්ත්වයටම ඇද වැටෙන්න පුළුවන්. සහ ඔයාලා දැකලා ඇති නිවුස් වල එහෙම යනවා සමහර විට පැය 10 13 වගේ කාලයක් විදුලි කප්පාදුවක් ඉස්සරහට එන්න නියමිතයි කියලා. ඉතින් ඔන්න ඔය ප්‍රශ්නෙත් එක්ක මම මීට මාස කිහිපයකට කලින් මගේ ස්ටුඩියෝ එකට සෝලර් සිස්ටම් එකක් ගහන්න මට සෑහෙන උවමනාවක් තිබ්බා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ සෝලර් සිස්ටම් එකේ ගාන ඇහුවම කවුරුත් මේකට යන්නේ නැහැ. මොකද ආරම ගණන්. නමුත් මීට මාස 3කට විතර කලින් අහනකොට තිබ්බ ගණන් නෙමේ අද දවස වෙනකොට ඒක තියෙන්නේ 3 ගුණයක් විතර ගණන් ගිහිල්ලා තියෙනවා. මොකද අර ඉම්පෝර්ට් බෑන් එකෙන් පස්සේ ඒව ඉම්පෝර්ට් කරන්න හැකියාවක් තිබ්බත් හුඟ දෙනෙක් ඒක ප්‍රයෝජනයට අරගෙන තියෙන බඩුත් සෑහෙන මුදලකට අල්වි කරනවා. ඉතින් ඒක හින්දා සාමාන්‍ය කෙනෙක්ට සෝලර් සිස්ටම් එකක් ගහනවා කියන්නේ හිතා ගන්නවත් බැරි ප්‍රයිස් රේන්ජ් එක තියෙන එකක්. ඉතින් කොහොම වුණත් ස්ටුඩියෝ එකට සෝලර් සිස්ටම් එකක් ඕන කියලා මම තැන් කිහිපයකට ගිහිල්ලා කොටේෂන් ගත්තම සමහර අය මං අදහයි කරලා තියෙන සිස්ටම් එකට ලක්ෂ 7මාරක් කිව්වා ඒ කාලෙදි. නමුත් මේ ළඟදි ගිහිල්ලා අහද්දී ඒක ලක්ෂ 11ක් විතර යනවා කිව්වා. නමුත් මට අවශ්‍ය කරන සෝලර් සිස්ටම් එක අර කලින් කියපු ලක්ෂ 12 සීමාවේ තිබ්බ සෝලර් සිස්ටම් එකට යන වියදම මට පුළුවන් වුණා සම්පූර්ණයෙන්ම ඔටෝමේටඩ් සිස්ටම් එකක් හදාගන්න රුපියල් ලක්ෂ 4කටත් වඩා අඩුවෙන්. Turn on main CEB. ඉතින් ඔයාලා හිතලා බලන්න මේව හයි කරන අය කොපමණ ලාභයක් තියාගෙනද මේ වගේ දේවල් හයි කරන්නේ කියලා. කොහොම වුණත් මම හදාගත්තේ හයිබ්‍රිඩ් සෝලර් සිස්ටම් එකක් නෙමෙයි. මට ඕන වුණා මොකක් හරි කෑල්ලක් පිච්චුනොතින් මට ඒ පාර්ට් එක රීප්ලේස් කරන්න ඕන විදියකට හදාගන්න. කොහොම වුණත් සෝලර් සිස්ටම් එක ගැන අයිඩියා එක ආවට පස්සේ ඇත්තට මට කිසිම මූලික දැනුමක් තිබුණේ නැහැ මේක කරන්නේ කොහොමද සහ මට අවශ්‍ය කරන බඩු තෝරගන්නේ මොන වගේ දේවල් වලින්ද කියන එක. ඉතින් කොහොම වුණත් YouTube වීඩියෝස් ගොඩක් බැලුවා සහ විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ DIY Off Grid Sri Lanka කියන Facebook group එකට. මොකද ඒ හරහා තමයි මම අද පාවිච්චි කරන හැම භාණ්ඩයක්ම මිලදී ගන්න සහ මට තෝරගන්න පහසුනේ. කොහොම නමුත් ඒකේ මාසයක් විතර ඉන්නකොට මට අවශ්‍ය කරන බඩු ලිස්ට් එක සහ ඒවා ගන්න ඕන තැන් පවා මට හොයාගන්න පුළුවන් කමක් හම්බුණා. කොහොම වුණත් ඔයාලට මේ වීඩියෝ එකේදී මම මේ බඩු ගත්තේ කොහෙන්ද සහ contact numbers පවා බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මගේ ස්ටුඩියෝ එකට මෙන්න මේ peak එක 6000 kilowatt තියෙන off grid system එක හදාගත්තේ කියලා ලක්ෂ 4කටත් වඩා අඩුවෙන්. Hey Google, turn on main CEB. ඉතින් මේ සෝලර් පැනල්ස් ටික ඇත්තටම මම තාම වහලට සම්පූර්ණයෙන්ම හයි කරලා නැහැ. නිකන් උඩින් තියලා තමයි පාවිච්චි කරන්න ගත්තේ. මගේ ස්ටුඩියෝ එකේ වහලා චුට්ටක් ඇන්ගල් කරලා තියෙන හින්දා මම හිතන්නේ නැහැ බ්‍රැකට් අවශ්‍ය වෙයි කියලා. කොහොම වුණත් මේ විදිහට තියලා මම අර පොල් පරාලයක් කරහට දාලා තමයි පල්ලෙහාට එන එක නවත්තලා තියෙන්නේ. කොහොම වුණත් තව ටික දවසකින් මේක සම්පූර්ණයෙන්ම වහලට මවුන්ට් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි ස්ටුඩියෝ එක ඇතුලේ තියෙන භාණ්ඩත් කිසිම එකක් තාම විත්තියට කම්ප්ලීට්ලි හයි කරලා නැහැ. මොකද මේ විදිහට පෙන්වන්න අවශ්‍යතාවයක් වුණා වයරින් එක තියෙන්නේ කොහොමද කියලා. ඒකින්ද මෙන්න මේක ගැන ඔයා ටිකක් ලොකුවට හිතන්න යන්න එපා. වයරින් එක සම්පූර්ණයෙන්ම ෆිනිෂ් කරාවට පස්සේ ප්‍රොඩක්ට් එක සම්පූර්ණයෙන්ම වෙනස්. ඒකින්ද ඔයාලට ටිකක් ලොකු අයිඩියා එකක් ගන්න මම මේ විදිහේ එළිය තියලා තමයි ඔයාලට වීඩියෝ එක කරන්නේ. කොහොම වුණත් ඔයාලා මෙන්න මේ විදිහට off grid system එකක් හදනවා නම් ඔයාලට අවශ්‍ය කරන භාණ්ඩ කිහිපයක් තියෙනවා. පළවෙනි එක තමයි ඔයාලට solar panel එකක් ඕනේ. ඊළඟට ඔයාලට solar panel එකෙන් එන current එක ගොඩක් හොඳට balance කරලා බැටරියට දෙන system එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ MPPT charging control එකක් ඕනේ. ඊළඟට battery එකක් ඕනේ. සහ ඉන්වර්ටර් එකක් ඕනේ. ඉතින් ඔන්න ඔය හතර තමයි ප්‍රධාන වශයෙන්ම ඕනේ. නමුත් මේකට ඔයාලට මගදී අවශ්‍ය වෙනවා AC breakers, DC breakers, over voltage protection එකක් සහ විශේෂයෙන්ම change over එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේකට මම පාවිච්චි කරලා තියෙන්නේ automatic change over එකක් සහ අන්තිමට DC wires ඕන වෙනවා. කොහොම වුණත් solar panels වල තියෙන මිලත් එක්ක මට ඇත්තටම brand new එකකට යන්න හැකියාවක් තිබුණේ නැහැ. මොකද මගේ ළඟ තිබ්බ සම්පූර්ණ බජට් එක රුපියල් ලක්ෂ 4මාරක් විතර තිබ්බේ. ඉතින් මෙන්න මේ බජට් එකේදී
brand new panels 4ක් ගන්න ගියොත් එතනටම ලක්ෂ 4 ඉවර වෙන හින්දා මම තීරණය කරා panels ටික විතරක් පාවිච්චි කරපුව ගන්න. ඒකත් මම අර කලින් කියපු Facebook group එක හරහාම කෙනෙක් අඳුරගෙන යාගෙන් මිලදී ගත්තා. ඉතින් මේ තියෙන්නේ මං ගත්ත සෝලර් පැනල් එක. මේක වොට් 265 පැනල් එකක්. ඉතින් මේකෙන් 4ක් මං අරගෙන තියෙනවා. මම මේක මිලදී ගත්තේ චතුරංග ප්‍රේමරත්න කියන කෙනාගෙන්. මට ඇත්තටම ගොඩක් අඩුවට හම්බුනේ රුපියල් 32000කට වගේ. ඉතින් 32000කට පැනල්ස් 4ක් ගත්තා. එයාම මට MC4 connectors වගේම DC wires ටිකයි DC breakers ටිකයි එවලා තිබ්බා. ඒකින්ද මට මේ ප්‍රොඩක්ට් ටික හොයන්න එක තැන් වල යන්න අවශ්‍යතාවයක් උනේ නැහැ. මොකද එකම තැනකින් මිලදී ගන්න පුළුවන් කමක් තිබ්බ හින්දා. ඉතින් මේ තියෙන්නේ මං හයි කරගත්ත සෝලර් පැනල්ස් 4 මං අර කලින් කිව්වා වගේ පාවිච්චි කරපු 4ක් ගත්තේ. මේ එකක් වොට් 265ක් වෙනවා. ඉතින් එයින් 4ක් කරන් තියෙන්නේ. ඒකිනුත් පැනල් දෙක පැරලල් කරලා ඒ පැරලල් කරපු දෙක සීරීස් කරලා තමයි පල්ලෙහාට වයර් එක අරගෙන තියෙන්නේ. කොහොමුණත් මේ විදියට පැරලල් කරලා සීරීස් කරලා පල්ලෙහාට ගත්තට පස්සේ මේ අනිවාර්යයෙන් MC4 connectors හරහාම කනෙක්ට් කරන්න නිකන් වයර් රොතලා මුකුත් කරන්න යන්න එපා. මේ විදිහට කනෙක්ටර් ගහුවොත් සෑහෙන සේෆ් එක. ඊට පස්සේ ඒ එන ප්‍රධාන පැනල්ස් වලින් එන වයර් දෙකට අනිවාර්යයෙන්ම DC බ්‍රේකර් එකක් හයි කරන්න. ගොඩක් හොඳ ප්‍රමිතියකින් තියෙන. මේකත් Thomson brand එකෙන් දුන්නේ මට චතුරංග අයියා. කොහොම වුණත් මම මෙන්න මේ බාණ්ඩ ගත්ත අයගේ නම් සහ contact numbers description එකේ දාලා තියෙනවා මේ හැම product එකකම. ඉතින් මේ විදිහට DC breaker එකක් දාලා ඊට පස්සේ අනිවාර්යයෙන්ම අපි පාවිච්චි කරන්න ඕනේ MPPT charging control එකක්. මේකෙදී charging controls එක විදිහට ඔයාලට market එකේ මිලදී ගන්න පුළුවන් ඔයාලට අතේ තියෙන මුදලට අනුව. ඉතින් කොහොම වුණත් මම මේකට පාවිච්චි කරලා තියෙන්නේ Make Sky Blue කියන brand එකෙන් ආපු MPPT 60 ampere charging control එකක්. මේක සෑහෙන හොඳයි කියලා මට බලා ගන්න හම්බුණා අර කලින් කතා කරපු Facebook group එකේම සහ ලංකාවේ ඒජන්ට් කෙනෙක් ඉන්න හින්දා මට මේක කිසිම ඉෂුව එකක් නැතුව මිලදී ගන්න පුළුවන් කමක් තිබ්බා. ඉතින් මෙන්න මේ charging control එකත් මිලදී ගත්තේ solar panels මිලදී ගත්ත කෙනාගෙන්මයි brand new. මට මතක විදියට මේ charging control එක මම මිලදී ගත්තේ රුපියල් 48000කට විතර. මං හිතන්නේ මේ වෙනකොට ටිකක් ගණන් අඩු වෙලා තියෙනවා. අවශ්‍ය කරන කෙනෙක්ට පල්ලෙහා දින numbers වලට කතා කරලා මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳ brand එකක් සහ ගොඩක් අයගේ positive reviews තිබ්බෙන් තමයි මේ charging control එක මිලදී ගත්තේ. මේකෙදි ඉතින් ඔයාලට පේනවා ඇති input එකට එකක් තියෙනවා outputs දෙකක් තියෙනවා. ඉතින් මෙතනදී පළවෙනි ඉන්පුට් එකට මම solar panels වලින් එන DC breaker එකක් හරහා ආපු wire දෙක connect කරලා තියෙනවා. output එකට කියන්නේ battery output එක කෙලින්ම ගිහිල්ලා battery එකට සම්බන්ධ වෙනවා. ඉතින් මෙතනට මම breaker එකක් දාලා නැහැ. ඒකට හේතුව තමයි මේ charging control එකට මුලින්ම solar panels වලින් එන line එක connect කරන්න හොඳ නැහැ. කියන්නේ හොඳ නැහැ කියන්නේ මොන control එක ගත්තත් මොන brand එකකින් මිලදී ගත්තත් කෙලින්ම solar panels වලින් එන line එක connect කරන්න නැහැ. මොකද අනිවාර්යයෙන්ම මේ control එක පිච්චෙන්න පුළුවන්. අපි එකටම කරන්න ඕනේ battery එක මුලින් connect කරන්න ඕනේ. ඊට පස්සේ තමයි panel එකෙන් එන wires දෙක connect කරන්නේ. ඉතින් ගලවද්දිත් එහෙමයි මුලින්ම solar panel ගලවනවා ඊළඟට battery එක ගලවනවා. battery එකට යන line එකට breaker එකක් දාලා නැත්තේ බැරි වෙලාවත් panel එක on වෙලා තියෙනකොට battery එකේ තියෙන breaker එක off වුණොත් අනිවාර්යයෙන්ම මේක පිච්චෙන්න බලයි. ඉතින් ඒකින්ද තමයි මම මේකට breaker එකක් දැම්මේ නැත්තේ. කොහොමුණත් ඊළඟට තියෙන්නේ battery part එකනේ. ඉතින් කොහොමුණත් මේ යන out එක යන්නේ battery එකට හින්දා මම මේකට මිලදී ගත්තා ampere 120 battery දෙකක්. ඉතින් මේක මිලදී ගන්න ටික කාලයක් වෙන හින්දා ඒ කාලෙදි මම මේක battery එකක් මිලදී ගත්තේ රුපියල් 55000කට විතර ampere 120. නමුත් මේ වෙනකොට ඒක ලක්ෂ සීමාවටම ඇවිල්ලා තියෙනවා. මම මිලදී ගන්න කාලය අනුව ගාන සෑහෙන හොඳයි. සහ මට ගන්න පුළුවන් මට්ටමකින් තිබ්බ හින්දා මම මේ දෙක මිලදී ගත්තා. මේකේ brand එක නම් top fill සහ battery එකක් සාමාන්‍යයෙන් 12 watt එන්නේ. නමුත් මම ගත්ත inverter එක 24 හින්දා battery දෙකක් අනිවාර්යයෙන්ම සීරීස් කරන්න සිද්ධ වෙනවා 24 watt වලට යන්න. ඉතින් මේක සීරීස් කරනකොට සෑහෙන මහත DC wires පාවිච්චි කරන්න වග බලා ගන්න. පොඩි wire නම් කිසිම වෙලාවක පාවිච්චි කරන්න එපා. ඒ වගේම තමයි බැටරි එකට පාවිච්චි කරලා තියෙන මෙන්න මේ ටර්මිනල්ස් කියන බැලුවොත් ඔයාලට පේනවා ඇති outputs දෙකක් තියෙනවා කියලා. ඉතින් මේ වගේ දෙකක් තෝරගන්න. මොකද control එකෙන් හරහා එන wire එකයි inverter එකට යන wire එකයි කොයිම වෙලාවකවත් එකට ගාවන්න එපා. මොකද එක wire එකක් හරි loose වුණොත් සමහර විට දෙක එකට spark වෙලා ගිනි ගන්න උනත් පුළුවන්. ඒකින් හින්දා තමයි මම මෙන්න මේ battery terminal මෙන්න මේ විදිහේ outputs දෙකක් තියෙන එකක් තෝරගත්තේ. ටිකක් ගණන් තමයි. හැබැයි safety අතින් සෑහෙන හොඳයි. ඉතින් මෙන්න මේ විදියට බැටරි එකෙන් output වෙන wires දෙකටත් මහත wiresම පාවිච්චි කරන්න DC වල. ඒ වගේම ඒකට මම ටිකක් ලොකු DC breaker එකක් පාවිච්චි කරලා තියෙනවා. මොකද මට අවශ්‍ය වුණොත් inverter එක ගලවන්න කලින් බැටරි එක off කරගන්න ඕනේ. ඒක හින්දා තමයි මේ විදියට DC breaker එකක් දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ solar system එකේ තියෙන වැදගත්ම part එක තමයි inverter එක. ඉතින් මේ inverter එක ගන්නකොට මම සෑහෙන දේවල් හොයලා බැලුවා. එතනදිත් මට අර Facebook group එක
සෑහෙන ලොකුවට උදව්වක් වුණා. මොකද ඉන්වර්ටර් එකක් තෝරනවා කියන්නේ සෑහෙනම බරපතල ක්‍රියාවක්. ඉතින් මේව ගැන හොයලා හොයන් යනකොට අන්තිමටම ගත්ත තීරණය තමයි ලංකාවේ ඔෆිෂියල් සර්විස් සෙන්ටර් එකක් තියෙන හොඳ බ්‍රෑන්ඩ් එකකින් තියෙන මේ වෙනකොට ශ්‍රී ලංකාවේ තියෙන හොඳම හයිබ්‍රිඩ් නොවන ඉන්වර්ටර්ස් වර්ගය තමයි මෙන්න මේ කරුටු කියන ඉන්වර්ටර්ස් මොඩල් එක. ඉතින් මේ මොඩල් වලත් වොට් 1000 2000 3000 4000 5000 වගේ සෑහෙන තියෙනවා. විශේෂම කාරණාව තමයි මේක ඇත්තටම මාකට් එකේ තියෙන හොඳම බ්‍රෑන්ඩ් එකක් කියලා කියන්න පුළුවන්. මොකද ඔෆිෂියල් සර්විස් සෙන්ටර් එකක් තියෙනවා. මේක මිලදී අරගෙන අවුරුද්දක් ඇතුළත අපේ වැරද්දකින් නොවන විදියට මේක මොන හරි අප්සෙට් එකක් වුණොත් ලංකාවේ සර්විස් කරගන්න පුළුවන්. ඉතින් සර්විස් සෙන්ටර් එකේ කන්ටැක්ට් නම්බර්ස් උත් මම පල්ලෙහා දාන්නම් හෝ ඩිස්ප්ලේ එකේ කොහේ හරි දාන්නම්. සහ මෙන්න මේ ඉන්වර්ටර් එක මම ඩිරෙක්ට්ම චයිනා වලින් තමයි ඉම්පෝට් කරගත්තේ. මොකද ඒ වෙනකොට ලංකාවේ හිටපු කළු කඩ කට්ටිය මෙන්න මේ ඉන්වර්ටර් එක මම ගණන් අහනකොට 1,75,000ක් විතර කිව්වා. නමුත් මට මේක ගන්න පුළුවන් වුණා 75,000ක් අඩුවෙන්. ඔව්. මෙන්න මේ පීක් එක කිලෝවොට් 6,000ක් තියෙන කන්ටිනියස් පවර් එක 3,000ක් තියෙන මෙන්න මේ කරුටු 24 ඉන්වර්ටර් එක ගන්න හම්බුනේ රුපියල් ලක්ෂයකට. ඉතින් ඒක මිලදී ගත්ත කන්ටැක්ට් නම්බර්ස් උත් මම පල්ලෙහා දාන්නම්. සෑහෙන සේෆ් කියලා කියන්න පුළුවන් මේ මෙතඩ් එක. ඔයාලට ලංකාවට ආවට පස්සේ තමයි සල්ලි දෙන්න තියෙන්නේ. අවශ්‍ය කරන්නේ මේ නම්බර් එකට කතා කරලා ඔයාලට අවශ්‍ය කරන මොඩල් එක සහ වොට් ගාන කියන්න. එයාලා දවස් මං හිතන්නේ 20ක් වගේ ඇතුළත ලංකාවට එවනවා. ලංකාවට ආවට පස්සේ සල්ලි දීලා මිලදී ගන්න පුළුවන්. නමුත් මම නම් මිලදී ගත්තේ ඩොලර්ස් වලින් ගෙවලා හින්දා මම ඉන්වර්ටර් එක එන්න කලින්ම මට ගෙවන්න සිද්ධ වුණා. ඒ කාලේට සාපේක්ෂව ගාන ටිකක් වැඩි. මොකද ඩොලර් රේට් එක ටිකක් වැඩිපුර අගයකින් ගියේ බ්ලැක් රේට් එක ඔයාලා දන්නවා ඇති. නමුත් මේ වෙනකොට සෑහෙන අඩු වෙලා තියෙනවා. ඒක හින්දා ඔයාලට මේ ඉන්වර්ටර් එක කිසිම බයක් සැකක් නැතුව මේ නම්බර්ස් වලට කතා කරලා මිලදී ගන්න පුළුවන්. තව දෙයක් කියන්නනේ මේ හැම දෙයක්ම මට නිකන් හම්බෙච්ච ඒවා නෙමේ. මගේ අතින් සල්ලි දීලා ගත්තේ ඒවා. ඒක හින්දා මම මේවට කඩේ යනවා නෙමේ. මම ගත්ත ප්‍රොඩක්ට් එක හොඳ හින්දායි මේ විදිහට ඔයාලට මම කියන්නේ. මොකද මේවා වෙන තැනකින් ගත්තොත් අඩුම ගානේ රුපියල් 45,000ක් හෝ 50,000ක් වැඩි වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඉන්වර්ටර් එක පීක් එක 6,000ක් තියෙන කන්ටිනියස් පවර් එක 3,000 ගත්තේ කරුටු කියන බ්‍රෑන්ඩ් එකෙන් රුපියල් ලක්ෂයකට. ඒක සෑහෙන හොඳ ඉන්වර්ටර් එකක්. මොකද මේ ඉන්වර්ටර් එක හරහා ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව AC එකක් පවා දාගන්න පුළුවන්. මම පාවිච්චි කරන්න නැහැ. ඒ වගේ මෙන්න මේකේ තියෙන ඩිස්ප්ලේ එක හරහා ඉන්පුට් එක, බැටරි ලෙවල් එක, අවුට්පුට් එක මේ හැම දෙයක්ම ඔයාලට ක්ලියර්ලි බලා ගන්න පුළුවන්. ඉතින් ඉන්වර්ටර් එක ගැන කතා කරා ඇති. ඔයාලට පේනවා ඇති ඉන්වර්ටර් එකේ අවුට්පුට් එක. මේකේ ෆෑන්ස් දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේ අවුට්පුට් එකෙන් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ගෙදරට කරන්ට් එක දෙන්න පුළුවන්. නමුත් මම කලින් කිව්වනේ මේකට ATS එකක් අවශ්‍ය වෙනවා කියන එක. චේන්ජ් ඕවර් එකක්. ඒකටත් මම පාවිච්චි කරේ ඔටෝමැටික් චේන්ජ් ඕවර් එකක්. මේකත් Thomson කියන බ්‍රෑන්ඩ් එකෙන්. නමුත් මම මෙන්න මේ චේන්ජ් ඕවර් එකට ඉන්වර්ටර් එකෙන් යන පවර් එක යන්න කලින් දීලා තියෙනවා ඕවර් වෝල්ටේජ් ප්‍රොටෙක්ෂන් එකක්. මේක නම් අනිවාර්යයෙන්ම ඔයාලා පාවිච්චි කරන්න. මොකද මොකක් හරි ප්‍රශ්නයක් නිසා ඕවර්ලෝඩ් එකක් ආවොත් ඉන්වර්ටර් එක පිච්චෙන්න පුළුවන්. ඉතින් මේක නවත්තන්න තමයි මෙන්න මේ විදියට වෝල්ටේජ් ප්‍රොටෙක්ෂන් එකක් පාවිච්චි කරලා තියෙන්නේ. මොකද මේකෙදි ඔයාලට මැක්සිමම් යන්න ඕන වෝල්ටේජ් එකය, ලෝම යන්න ඕන වෝල්ටේජ් එකේ සහ ඇම්පියර් ගාන පවා කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේක කෙලින්ම යනවා චේන්ජ් ඕවර් එකට. ඉතින් මේ චේන්ජ් ඕවර් එක ගැන බැලුවොත් මේක සම්පූර්ණයෙන්ම ඔටෝමේටඩ් සහ මේක මැනුවල් පාවිච්චි කරන්නත් පුළුවන්. මොකද ඉන්පුට්ස් දෙකක් තියෙනවා, අවුට්පුට් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ අවුට්පුට් එක කෙලින්ම ඔයාලට පුළුවන් ගෙදර හෝ ඕන වැඩ කරන තැන තියෙන ඩිස්ට්‍රිබියුෂන් මෙයින් බෝඩ් එකට හයි කරන්න. ඒ වගේම මේ තියෙන්නේ මෙයින් CB ලයින් එක දෙන තැන සහ මේ තියෙන්නේ ඉන්වර්ටර් ලයින් එක. මම මේකෙදි මෙයින් ප්‍රයොරිටි දීලා තියෙන්නේ CEB ලයින් එකට. ඉතින් මෙතනදී CB ලයින් එකේ කරන්ට් එක තියෙනවා නම් රතු පාටින් පත්තු වෙනවා. ඉන්වර්ටර් එකේ කරන්ට් එක තියෙනවා නම් මේ වෙලාවේ කොළ පාට ලයින් එක පත්තු වෙනවා. කොහොම නමුත් මෙයින් ප්‍රයොරිටි එක දීලා තියෙන CB ලයින් එකේ හින්දා දෙකේම පවර් එක එකම වෙලාවෙ ගියත් අවුට්පුට් වෙන්නේ CEB ලයින් එක විතරයි. ඒ වගේම තමයි CB ලයින් එක ඕෆ් වුණා ගමන්ම මිලිසෙකන්ඩ් ගානකින් ඔටෝමැටික්ම ඉන්වර්ටර් ලයින් එකට මාරු වෙනවා. එහෙම නැත්නම් සෝලාර් පැනල්ස් වලට මාරු වෙනවා. ඉතින් ඒකින්ද ඔයාලට ගෙදර කරන්ට් එක ගියාම දැනෙන්නේවත් නැහැ කරන්ට් එක තියෙනවද ගියාද ගියේ කොයි වෙලාවෙද කියලාත්. මොකද ඒ තරම් ෆාස්ට්. කොහොම නමුත් මට අවශ්‍ය කරන්නේ දවල්ට සම්පූර්ණයෙන්ම සෝලාර් පැනල්ස් වලින් දුවන්න හින්දා මට ඕන කරලා තිබ්බා CB ලයින් එක උදේ 7:00 ඕෆ් කරලා හවස 4:00 විතර ඔන් කරගන්න. ඒ කියන්නේ උදේ 7:00 ඉඳන් හවස 4:00 වෙනකන් මෙයින් CB ලයින් එක කරන්ට් එක තිබ්බ හෝ නැත මම වැඩ කරන්නේ සෝලාර් පැනල්ස් වලින්. ඒකින්ද මේ කාලෙදි සම්පූර්ණයෙන්ම CB ලයින් එක ඕෆ් වෙලා තියෙන්න ඕනේ සහ ඔටෝමැටික්ම 4:00 එක ඔන් වෙන්න ඕනේ. කොහොම වුණත් මේ චේන්ජ් ඕවර් එකත් මම මිලදී ගත්තේ ඩරාස් එකෙන් සහ මෙන්න මේ අන්ඩර් වෝල්ටේජ් ප්‍රොටෙක්ෂන් එකත් මිලදී ගත්තේ ඩරාස් එකෙන්. ඒවට අවශ්‍ය කරන ලින්ක් සහ කන්ටැක්ට් නම්බර්ස් උත් මම පල්ලෙහා දාන්නම්. කන්ටැක්ට් නම්බර්ස් නැහැ, ලින්ක්ස් විතරයි. ඉතින් මෙන්න මේකට සොලියුෂන් එකක් විදිහට තමයි මට අවශ්‍ය කරේ AC ලයින් එකට එන බ්‍රේකර් එක ඔටෝමැටික් කරන්න. ඉතින් මේකට මට හොයාගන්න පුළුවන් වුණා ස්මාර්ට් AC බ්‍රේකර් එකක්.
ඉතින් ඇත්තට මේ බ්‍රේකර් එකෙන් කරන්නේ අපිට අවශ්‍ය කරන වෙලාවකට on වෙන්න සහ off කරන්න දෙන්න පුළුවන්. Hey Google, turn off main CEB. සහ ලෝකේවා කොහේ හිටියත් ඔයාට මේක on off කරන්න පුළුවන් වගේම voice control support කරනවා. ඒ කියන්නේ Google Home හරි Alexa හරි ඔයාට කැමති විදිහකට මේක පාවිච්චි කරන්න පුළුවන්. Hey Google, turn off main CEB. Hey Google, turn on main CEB. මේක දැක්ක විශේෂම කාරණාව තමයි මම දැක්ක ගොඩක්ම ගණන් අඩුවට මෙන්න මේ විදිහට ස්මාර්ට් බ්‍රේකර්ස් තියෙනවා. නමුත් මට අවශ්‍ය කරා අර ෆිසිකලි වැඩ කරන බ්‍රේකර් එකක් මිලදී ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ බ්‍රේකර් එක ෆෝන් එකෙන් on off කරාම ෆිසිකලි මූව් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක මට ඇත්තටම මාර ජොලි වැඩක් වුණා. ඉතින් ඒකින් තමයි මම මේක මිලදී ගත්තේ. මේකත් මම මිලදී ගත්තේ AliExpress එකෙන්. අවශ්‍ය කරන ලින්ක්ස් ටික පල්ලෙහා දාලා තියන්නම්. මේක නම් පට්ටම භාණ්ඩයක්. ඉතින් මේකින්ද මට පුළුවන්කමක් තිබ්බා සෝලර් පැනල්ස් වලින් එන කරන්ට් එක සෑහෙන විදියට ඉතුරු කරගන්න සහ කරන්ට් බිලත් සෑහෙන විදියට අඩු කරගන්න. හේතුව තමයි උදේ 7:00 ඉඳන් 4:00 වෙනකන් කිසිම වෙලාවක මම මේන් CEB ලයින් එක පාවිච්චි කරන්නේ නැහැ. මොකද මේක හරහා උදේ 7:00 ඔෆ් කරලා 4:00 ඔන් කරනවා. එහෙම නැත්තම් වෙහිබර කාලගුණයක් නම් තියෙන්නේ අවුව ටිකක් අඩුයි නම් මට ෆෝන් එකෙන් පුළුවන් මේක on off කරගන්න. එතකොට මේ change over එක හරහා main CB line එක on වුණාම ඔටෝමැටික්ම සෝලර් එක කට් වෙලා main එකට switch වෙනවා. මේ breaker එකෙන් නම් මට සෑහෙන ලොකු වැඩක් ගන්න පුළුවන් වුණා. කොහොම වුණත් අවසාන වශයෙන් මේ හැම භාණ්ඩයකටම ගිය මිල ගැන පොඩ්ඩක් සඳහනක් කරෝතින් ඉන්වර්ටර් එකට ගිහිල්ලා තියෙනවා ලක්ෂයක්, පැනල්ස් වලට ගිහින් තියෙනවා 1,28,000 සහ බැටරි වලට ගියා 1,10,000ක්. ඒ වගේම charging control එකට ගියා රුපියල් 48,000ක්. ඉතින් මේ ටිකට ගිහිල්ලා තියෙන්නේ 3,86,000යි. තාමත් 4,00,000ක් වෙලා නැහැ. සහ අර පොඩි පොඩි items ටිකට තමයි ඉතුරු ගාන ගිහිල්ලා ආසන්න වශයෙන් රුපියල් ලක්ෂ සීමාවෙදී මට මෙන්න මේ හැම එකක්ම setup කරගන්න පුළුවන් වුණේ. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති සාමාන්‍යයෙන් ඔය solar system එකක් හදන්න ගියාම ඒ companies වලින් අය කරන charge එක ගැන. ඉතින් සමහර විට inverter එකට විතරක් රුපියල් ලක්ෂ 4.5ක් විතර කියනවා. ඉතින් ඔයා හිතලා බලන්න inverter එකට ගියපු ගානටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි මට මේ සම්පූර්ණම solar system එකට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේ solar system එක හරහා මගේ main editing machine එක වැඩ කරනවා. ඒ වගේම තවත් machine එකක් වැඩ කරනවා. UPS 7ක් විතර ඔන්න එකේ තියෙන්නේ. ඒ වගේම LED lights 9ක් වැඩ කරනවා. ඒ වගේ මේ පාවිච්චි කරන හැම ලයිට්ස් එකක්ම වැඩ කරන්නේ මේ මොහොතේ වෙනකොට solar system එකෙන් සෑහෙන ලොකු ඉතුරුවක්. මොකද ඔයාලා දන්නවා ඇති මේ වෙනකොට කරන්ට් බිල පවා දැනට තියෙන මුදලින් 200ක් අනිවාර්යයෙන්ම ඊළඟ බිලේදී ඔයාට වැඩි වෙනවා කියලා. ඉතින් ඒක මට සෑහෙන ලොකු ඉෆෙක්ට් එකක් වුණා මේ වෙනකොට solar system එක ගහලා තියෙන හින්දා. මොකද සාමාන්‍යයෙන් මේ ස්ටුඩියෝ එකේදී රුපියල් 12,000 සහ 15,000 සීමාවේ තමයි බිල් එන්නේ. ඉතින් මේක 200ක් වුණොත් හිතා ගන්නවත් බැරි විදිහට ගණන් 45,000ක් විතර බිලක් එන්න පුළුවන්. නමුත් මේ off grid system එක හදලා තියෙන හින්දා මම හිතනවා ඒ බිලත් ආසන්න වශයෙන් රුපියල් 7,000කට වඩා අඩු වෙයි කියලා. ඉතින් දැන් ඔයාලට අයිඩියා එකක් එන්න ඇතිනේ මේ විදිහට solar system එකක් හදන්න අවශ්‍ය කරන භාණ්ඩ මොනවද, මේක හදන්න ඕනි කොහොමද කියලා. ඉතින් මොන හරි වැඩි දුර දැනගන්න තොරතුරු තියෙනවා නම් පල්ලෙහා comment section එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් Facebook එකේ තියෙන මෙන්න මේ DIY off grid Sri Lanka කියන group එකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මම මේ system එක හදනකොට මට කිසිම මූලික දැනුමක් තිබුණේ නැහැ. ඒ group එක හරහාම තමයි මෙන්න මේ off grid system එක කිසිදු මුදලක් වැය කරන්නේ නැතුව, කියන්නේ වෙන කෙනෙක්ට වේදම් කරන්නේ නැතුව මම මේ ටික හදාගත්තා. ඉතින් ඒකින් තමයි මට ආසන්න වශයෙන් රුපියල් ලක්ෂ 4කටත් වඩා අඩුවෙන් මේ විදිහේ සම්පූර්ණම automated off grid එකක් හදාගන්න පුළුවන් වුණේ. ඉතින් වීඩියෝ ටිකක් දිග වැඩිදත් මන්ද. කොහොමවත් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෝ අතර බෙදා ගන්න. මොකද මේ සිස්ටම් එකම සමහර විට ඔයාගේ යාළුවෙක් වුණත් ලක්ෂ 15ක් විතර වියදම් කරලා හදා ගන්න ලෑස්ති වෙයි. නමුත් ඔයාලට පේනවා ඇති මේ වගේ සිස්ටම් එකක් රුපියල් ලක්ෂ 4කටත් වඩා අඩුවෙන් හදාගත්තේ කොහොමද කියලා. ඉතින් මේක ගැන අදහසක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.